अभी काटती पड़ा के तुझे ना खाऊंगी मो मैं वेला ना खाटी नहीं तुझे तो बड़ा खाए वैरेट की हिल लेती लाइव के शेयर करने पुलवान तरंग खाटी है मैं ओकल दाना मुक्का गया ना तो मामा देंगे अभी लती ये निकला किया ना टिकन टिक लाइव का टिकट भी ना माँ नाये नाये इन्ने माँ संपत ऐ इन्नवा नदीशान इन्नवा कृषांत ऐ इन्नवा बालमु खट्टी उषा दिनांगा इन्नवा माँ पेन आने को ठारी इतने दिन में पढ़े मित्र लाइट का क्या मार्डो ये थिंग पढ़क स्टेज किंग आई है कहो मदर माँग वो दिन इन्ना वाई थिंग मे अकोल दान्ने वाई थी इशारे इशारे सिंगापुर है इन्ना निशारे टिकेन टिका खाटी एक तुम्हें ना माँ गोड़ा खाए दान्ने वाई थी दाम माँ मुखाग्य ने देखी अन्ना विल्ला इन्नी किया ला अत्तर टम्मे मैं दबस टिके ये संबंध वाला कॉल्स गोड़ा के ना माँ ඉතින් මං හිතුවා මේ මේක වෙන වෙනම මේ කෝල් ස්පෙලින් එක එක්කෙනාට වෙන වෙනම කියනවට වඩා හොඳයි ලයිව් එකක් කියන එක කියලා කෞෂික අනංගි කොහොමද කට්ටි මිටි මිටි එකතු වෙනවා නිකිනි කොණ්ඩි උඩට බඳ ගන්නකෝ දැන් ඉතින් ලයිව් එක පටන් ගත්ත හින්දා දැන් කරන්න වෙන්නේ සචින්ත නිර්මාණ ඉන්නවා හර්ෂණ ඉන්නවා खट्टी टिकन टिके कते वे नमाइ थिंग ओह लिए ने गे थारी दो मामा आवा थिंग वैदगत में वैदगत दिया गया ना खता करना तम्मा यहाँ भी ट्रेन ने क्या ना पड़ा की ना अकुलों टा हेरे वैदी हाय शानी आज सांखे इन्ना माँ इच्छराई खता करना प्रभात मल्ली कोहोमद हाय शारू हशान सद उषान हर्ष आई थिंक अनी मम दुबई नहीं इन्ने फसा मम इन्ने लंकावे लंकावे ने तम इच्छर लंकावे ने देवल दरने हितु अपने मैं पुलवां खाटी लाइव का शेयर करना है राजा करुणा या हाँ उन्ने माता वा केला तीन नवा मधुसांग का लास्ट सनाई केला तीन नवा मम्मी इरिसिया
මොකද මේ මම ඕන කෙනෙක්ට උදව් කරන මට වඩා හැකියාවක් තියෙන කෙනෙක් ඉන්නවනම් එයාට මම උපරිම උදව් කරගෙන මට වඩා හැකියාවක් තිබුණා කියලා නෙමෙයි මම එයාට උපරිම උදව් කරනවා මොකද මොකද හැකියාවක් ඒ වගේ දෙයක් හැමෝටම එන්නේ නැහැ ඒක දෙවියන් විසින් හරි කොහොම හරි පෙර කරපු කුසල කර්මයකට ලැබෙන දෙයක් තමයි මොකක් හරි කලාවට මේ අදාළව මොකක් හරි හැකියාවක් කෙනෙක්ට උපතින් පිහිටන්නේ ඒක පෙර ආත්මවල කරපු කුසල කර්මයක් නිසා කියලා මම විශ්වාස කරනවා ඉතින් එහෙම ආපු හැකියාවක් එක්ක කෙනෙක් ඉදිරියට යන්න එකට ඉරිසියා කරන කෙනෙක් නෙවෙයි මම කවදාවත් මොකද මට වඩා ටැලන්ට් එකක් තියෙන කෙනෙක් මගේ අස්පනා පිට ඉන්නව නම් එයාට මගේ මට පුළුවන් උපරිමයෙන් මම උදව් කරනවා එහෙම කෙනෙක් මම මාව අඳුරන ඕන කෙනෙක් ඒක දන්නවා මම මෙතේ මගේ ජීවිත කාලේ මේ කාලය ඇතුළත किसीम कनेक्टी मट पुलवांग विधि हेट मगे श्रेष्ठ हरि मम उदव करपनेतरांग मम कमेंट्स मतर मदि की मट मे विस्तरे की तोनीस मम हिमीट प्रश्न टीके मुल दाने मम प्रश्न टीके हिमीट मे अहनोलो मम मुल खताव की इंट बस खाटर गेटल वक्ति मगिंग अहन इथिंग मे मम अतम मे रियलिटी प्रोग्रम खाली नील तीन थिंग हिरो स्टाइक मम गी लोक विश्वास मुकद अपे अम्मत की हिरो स्टाइक दिवार्य मे एक साधारण एक्तरम की थी सीसन वन एक्का सीसन टू एक मम दिखेट हट खेरी गीया एक्तरम अब सीसन थ्री अप्लाई करे थिंग दसावट अभी दंडने मनोद एक आसावड़ता हिरोस्ट अप्लाई करना हिता गति थिंग मम हिरो स्टाइक अप्लाई करा इट पास ऑनलाइन ऑडिशन ने कक्तिपुना ऑनलाइन ऑडिशन ने पास थव ऑडिशन देखा तिपुना इतनी मे ऑडिशन देख पाहू करा इतनी एक लक्ष हतलिस तरंग तरी ऑनलाइन ऑडिशन ने सिलेक्ट वेला इट पास थव ऑडिशन ने कक्तिपुला हिरो ऑडिशन एक आंटी दे मन मावा एंटी वेनी ने कमे कमे थिंग मे हेम मम्मे संपूर्ण एत की आने मुकदम बोरक किसी मम्मी समहर इतना मगे इरीसी आव की एम क्यू थिंग मे की पुज्जल मन नमक इलाम किसी लज्जावक ने भयाक ने भय विन देने बोरकी आने अमीश मीन मगे किसी पौजल के तरह ने मुकद मे या एम तरवाक इवर की हिरोस्टा इन खाली मुकद फैन बेस तीबुना टिकटॉक हरहा तीबुना इतकोट माद टिकटॉक हरहा तीबुना यूट्यूब हरहा तीबुना अभी मम अमीश मीनोल हिरोस्टा खाली अमीश मीनोल प्रसिद्ध वेला हिटी एतर या थरुआ मिस तब तरंग तरंग कार मंगीता मंगीतावक नहीं अमीश मीनोल मंग खाली देख यागे वेन मम हाँ वेन मम हेकि वक्ती या एतर हिरोस्टा इन खाली यागे टैलेंट के पेन प्रसिद्ध वेला हिटी महेश हाई महेश खाले मे मैं खताव करना दिखे मुझे दापे कटी अहगे इन्ना पुलवां कटी लाइव शेयर करना आने इतक समारोह इतना मम दीक मम हिटे इतने मट हिम मम पोस्ट दें इतना हितामत मम्मी पोस्ट दें हितामत पोस्ट की पसे मत आप कोर्स यूट्यूब वीडियो एवनीसा मट खता करें सिद्ध विनोद मे विला तब दिखी दिखे कोल निर्मल कोहमद थिंग मम एगन की अंदम मे अविल थिंग अभी ये खाले अतुत एक लक्ष हतल तरंकर अतरी अभी लाइव ऑडिशन दपे कट्टे एक अपे सहोदर के अल लाइव ऑडिशन के ऑनलाइन ऑडिशन के वट तुना अभी हिरो के टीवी के पेन रउंड तीन वाणी लाइव ऑडिशन के फस्ट रउंड टीवी के पेन वटेट खाली रउंड तीनवा रउंड तुना तीनवा ये रउंड तुनट फाइनल आपे सहन इतकोट सचिन तारूक जीवन नय्य मे तुंदेनाम अनिवार्यम मे मे निवर्तना कत्लो हाई दिनेश थिंग अभी अहगने मे लाइव इति मे कट्यम मे वट तुनटम मे आप कट्टी थिंग सहन जीवन अय्या इतकोट खाऊ सचिनी तारूक थिंग तर सेमी फाइनल सिटी हिमर ब्राकमेन सचिनी जय सिंह मे हेमोम मुल इंदा लोक कट्टागर दम्मा मे हिरो स्टाइक आवे अतर मम्मी की अन्नी ये कट्टी दूर दूर खतर गिवागन इतकोट कोरोना कॉलेज
කොවිඩ් කාලේ ට්‍රාන්ස්පෝට් ප්‍රශ්න තිබුණා. එතකොට අපිට ඇත්තටම කිව්වොත් සතියේ අය ඔඩියන්ස් එකගෙන දවස් දෙකට සිනසුරාදා ඉරිද කියන දවස් දෙකට මේ අපි ආ 10000ක් 12000ක් විතර වියදමක් යනවා. මොකද නවතින තැන් වලට අන මොන තැන් වලට එහෙම එහෙම ලොකු වියදමක් අපිට යනවා. ඉතින් මේ විදිහට අපි ෆස්ට් රවුන්ඩ් එකකින් මම සින් කරලා මම සින් කරේ tere mere milane ki කියලා සින්දුවක් ඔකොල්ලෝ අහපු අය ඇති අහපු නැති අය ඇති මාව දැකපු අය ඇති නැති අය ඇති මම මේ කතා කරන්නේ මම ප්‍රසිද්ධයි කියලා මම කවදාවත් කියලා නැහැ මම ජනප්‍රියයි කියලාත් කවදාවත් කියලා නැහැ කොහෙදිවත් මේ හැබැයි ඉතින් මම හිරු ස්ටාකින් අයින් වුණාට පස්සේ යම් කිසි වැඩ ප්‍රමාණයක් කරා ඒ හිරු එකත් එක්ක නෙමෙයි හිරු එකෙන් මට ලැබිච්ච දෙයක් නැහැ මොකද හිරුවෙකට මඩ ගහILLකුත් නෙමෙයි මම මේ කරන්නේ මොකද මට එහෙම කාටවත් මඩ ගහන්න අවස්ථාවක් නැහැ මම කවුද හිරු කවුද හිරුවෙක කියන්නේ මේ ආසියානු මාධ්‍යාලේ ඒක ලොකු තැනක් ඉතින් ඒ නිසා මේ මට එතනට ඇඟිලි දික් කරන්නවත් අභියෝග කරන්නවත් බැහැ මම එහෙම කෙනෙක් නෑ මම අලියයි කුඹියයි වගේ ඉතින් මට ඒකට අභියෝග කරන්න බෑ මම දන්න දේ කියන විතරයි ඉතින් මේ මම අපි කට්ටියත් එක්ක එතකොට ෆස්ට් රවුන්ඩ් සෙකන්ඩ් රවුන්ඩ් තර්ඩ් රවුන්ඩ් කියලා ලයිව් එකේ පෙන්වන්න කලින් මට තුනම පහු කරලා 140,000 තරංකරුවන් අතරින් 250ක් විතර තරංකරුවන් අතරට ආවට පස්සේ තමයි ටීවී එකේ පෙන්වන්නේ ලයිව් ඔඩිෂන් එක ෆස්ට් රවුන්ඩ් කියලා. එතකොට අර 140,000 අතුලතම දක්ෂ තරංකරුවෝ ඉන්නේ නැති ටීවී එකේ කියන්න බැරි වෙච්ච දක්ෂ තරංකරුවෝ ඉන්නත් ඇති. මොකද මේ හැමෝටම 250ට තේරෙන්න බෑනේ. किसी प्रश्न मम इट पे वैल कार्ड ऑडियंस आवा मैं वैल कार्ड तीयनीसा मत ऑडियंस मैं ऑडियंस आवा इतकोटे ऑडियंस हम सती आवा මේ ෆස්ට් රවුන්ඩ් එකේ මට මම කැපුණාට මට ග්‍රීන් වෝඩ්ස් තුනම හම්බුණා ඉතින් ග්‍රීන් වෝඩ්ස් තුනම හම්බුණා කියන්නේ ඉතින් හැකියාව තියෙන නිසා දෙන්න සිද්ධ වෙනවා. ඇත්තටම තව ඇත්ත නැත්තක් තියෙනවා. ඉතින් ඇත්තටම කිව්වොත් ඉතින් ජජ් බෝඩ් එකට එතන තමන්ගේ නිදහස නැහැ. ඇත්තම කතාව මම මේ කියන්නේ මට මොකද මේ තමන්ගේ නිදහස නැහැ කියන්නේ ඒ අයට තමන්ට ඕන දේ කරන්න බැහැ. මොකද ඒකලොත් එතන කරන්නේ ඒකලොත් රැකියාව. එතකොට 250 තෝරද්දි දක්ෂිය කැපිලා ඉවරයි. ඉතින් දක්ෂිය කැපුණා කියලා අපිට එහෙම මොකද ඒකට හේතුව 140,000කින් කපලා 250ට ගන්නත් එපේ මාවත් තේරුණානේ. එතකොට ඒ වගේ කරන්න දෙයක් නැහැ. දක්ෂිය තව දක්ෂිය කැපුණත් 250ක් තෝරන්නම වෙනවා. එතකොට 250ට තියලා ඉතින් අපි දන්නේ නැහැ. එතකොට ඇත්තක් නැත්තම් මම කවුද දන්නේ නැහැ. මට වෙච්ච දෙයක් ගැන කියනෝ නෙමෙයි මට මේකෙන් දින්නත් එක නැතත් එකයි මම මගේ පාඩුවේ දැන් ගමනක් යනවා. ඉතින් ඒ නිසා මම ගායන ශාස්ත්‍රයෙන් නැත්තත් මම වෙන ශාස්ත්‍රයකින් හරි මට මම බලෙන් පන්නගෙන ගිය දේවල් නෙවෙයි. මමට කතා කරලා ලැබිච්ච දේවල් ඒවා. ඒව ඉතින් මම පාඩුවේ කරගෙන යනවා. මොකද ඒක මට අර හිරුස්ටාවලි ලැබෙච්ච දේවල් වලට වඩා ලැබුණ දේවල් ටික ඒක මට හිරුස්ටාල එන්න කලින් ඉඳන් තමයි දේවල් පටන් ගත්තේ. ඉතින් ඒ නිසා මට ඒකින් නැති වෙච්ච දේ ගැන මට දුකක් නැහැ. හිරුස්ටාගේ ෆස්ට් රවුන්ඩ් එකකින් මම අයින් වෙලා මම සෙකන්ඩ් මට වයිල් කාඩ් එකේදී සින්කල් අවුට් වුණාම නම් ඇත්තටම දුක හිතුණා. හිතුවේ නැහැ එම අවුට් වෙයි කියලා. මොකද මට සින්කරන්න බෑ කියලා ගොඩක් අය මේ දැන් අර අමීෂ මිනෝල්ට දැම්ම කියන पोस्ट मट की मट सिंकरण पुलवा प्रश्न मैं सिंकरण बैक मट रिवर्स पुलवा हे बै वैल कार्ड मम्म पे मट लोक बलावर उत्तना हिरोस्टाइट मुलिंदी खाऊ हिरोस्टा मगे हिते किसीम कहाटाक ने दुखाक ने मकद मम दो हिरोस्टाइट खट्टी दो हिरोस्टाइट तरंगकारी कैपवीम करना अदा गुडाक दूर बेहारी कट्टी इन मटन दूरा गुडाक दूरी कट्टी तिन्न इतकोट मिथन गुडाक दक्ष तरंगारी देशी पन अतर दूर अतर गुडाक दक्ष कट्टी देशी पन हटम इन बेनी इधमे रउंड सर इक्की अनिवार्यूस्टा विनोने कपी दिनो इतकोट अवसर दोलहाटे वासन तीन मिथन हेमतन वासन बलपान हेद ये वासना मम कमी अर देशी पन अतर हिटप तरंग कार्यक्ट हमुना मुखद मे ये खट्टिया करप कैपी इनक मम अमीश मिनोल किसीम पौदील के तरह अमीश मिनोल की आने मिनी हदवा थोरा गु हिरोस्टा एंड खाली जनप्रिय जनप्रिय कने के हिरोस्टा एक अप्लीकेशन दिता बात नहीं
හිරුස්ටයකට දැන් ආදිසියව ෆයිනල් දවසේ අපි මිෂමිනෝගෙන් ඇහුවොත් එහෙම සාරංගයි හරි ඇහුවොත් එහෙම ඔයාට ඔයා ඇප්ලිකේෂන් දාපු දවස අයදුම් කරපු දවස ගැන මොකද හිතන්නේ අමීෂ කියලා එයාට දෙන්න උත්තර නැති වෙන මොකද එයා හිරුස්ටයකට ඇප්ලයි කරේ නෑනේ එයා හිරුස්ටයකට ඇප්ලයි කරේ නෑ එතකොට එයා අර ලයිව් එකට කලින් තිබ්බ ඔඩිෂන් තුනක්ම ස්කිප් කරලා තමයි ඉන්නේ මොකද ඒ 250 අතර දැන් මම සින් කරන මේ වයිල් කාඩ් එක සින් කරපු දවස තියෙනවා මම ඒ දවසට සතියකට කලින් තමයි අමීෂ මිනෝල් හිරු එකට ආවිත් ඒ කියන්නේ හිරු ස්ටයිකේ ලයිව් ඔඩිෂන් එකේ සින් කරන්න ආවේ ඒ ඒ ඇයි එතකොට එයා මුලින් ඇප්ලිකේෂන් දාලා නෙමෙයි ආවේ ඉතින් ඒ නිසා ඇප්ලිකේෂන් දාන්න දෙන්නේ එයා තරංකරුවෙක් කියනවට කෙනෙක් නෙමෙයි එයා තරුවක් නේ එයාට හිරු ස්ටයි ඉන්න ඕනේ නැහැ නේ එයා දැන් සමහරට හිරු ස්ටා නාවේ නම් මේ අර TikTok එකේ YouTube එකේ ඊට වඩා ලොකු තැනකට ගිහින් ඉන්න තිබුණා. ජාත්‍යන්තරෙත් හොල්ලලා තියෙන තිබුණා. මොකද එයා ෆෑන් බේස් එකක් තිබුණ කෙනෙක් නිසා. එයාට හිරු ස්ටා ඉන්න ඕනේ නැහැ. ඉතින් එතකොට හිරු එකකින් එයා හොයාගෙන ගියේ ඇත්තටම එයාට ෆෑන් බේස් එකක් තිබුණගෙන ජනතා පරමාධිපත්‍ය කියන එක 100%ක් මේ පෙන්වන්න පුළුවන් කෙනෙක් තමයි අමීෂ මිනෝල් කියලා කියන්නේ. මෙහෙම ජනතා පරමාධිපත්‍ය හිරු ස්ටායිගේ තියෙනවා කියලා පෙන්වන්න පුළුවන් කෙනෙක් තමයි අමීෂ මිනෝල් කියන්නේ. එතකොට එයාව ගෙන්න ගන්නකොට එයා කැමති වෙනවද එකපාරට තරුවක් වෙලා ඉන්න කෙනෙක් තරඟකාරයෙක් වෙන්න නැහනේ. ඔන්න එයාට හිරු ස්ටා වෙන. ඔයාව හිරු ස්ටා කරන්නම් කියලා කිව්වොත් එයායි. මොකද එයා කැමතිද තරඟකාරයෙක් වෙලා අවුට් වෙලා යන්න? නැහනේ. එයා කැමති. එයා හිරු ස්ටා වෙනව නම් එයා පළවෙනියා වෙනව නම් එයායි. නැත්තම් එයාට ඊට වඩා ගේමක් අනිවාර්යෙන්ම TikTok එකේ YouTube එකේ ගහන්න පුළුවන්. ඇත්තම කතාව. ඉතින් මේ එතකොට එයාව ඇත්තරම ආරාධනාවකින් තමයි හිරු ස්ටයිකට ගෙන ආවේ කියලා දන්නවා. ඉතින් මොකද එයා ඇප්ලිකේෂන් දාපු කෙනෙක් නෙමෙයි. එතකොට වට තුනක් පහු කරලා 250 ඉඳන් සින් කරනවා කියන්නේ එයා ඒක තරගයේ නීති රීති වලට පටහැනිනේ. එතකොට හිරු ස්ටා වෙන් මම හිතාගත්තා අපේ ඒ කට් මුලින් දැම්ම මුල වට තුනක් පහු කරලා අර දිගටම ඔඩියන්ස් ඇවිල්ලා කට් කාපු කෙනෙක් හිරු ස්ටා වුණොත් කවදාවත් මම මේ ඇත්ත කියන්නේ නැහැ කියලා. මට ඇත්ත ඉලි කරන්න උවමනාවකුත් නැහැ. මම ඇත්තටම මගේ හිතේ ආපු දුකට තමයි මම Facebook එකේ වගේ post එකක් දැම්මේ. මොකද එහෙම දුකක් එන්න හේතුවක් තියෙනවා. මොකද මේ එහෙම එන්න දුකක් එන්න හේතුවක් තියෙනවා කියන්නේ අර හිරුස්ටයිකේට එනකොට තරඟකරුවෙක් විදිහට ලබන අත්දැකීම් කැපවීම කරන කැපවීම් ටික කට්ටකාගෙන එන්න ටික අපි අනික පටන් ගත්තේ අපි හිරුස්ටයික කොවිඩ් කාලේ ඒකයි ෆස්ට් ඔඩිෂන් එක ඔන්ලයින් තිබුණේ. ඉතින් ඒ ඔන්ලයින් ඔඩිෂන් එක හැමදේම අමීෂට තිබුණේ නැහැ. එතකොට අමීෂගේ හිත දන්නවා. මම මේ කියන්නේ අමීෂගේ හිත දන්නවා. එයා ඔඩිෂන් තුනක් ස්කිප් කරලා ආපු නිසා ඇත්තටම ඔය එයාට ජනතා පරමාධිපත්‍ය තියෙන්න පුළුවන්. ඒක හරි. ඔ විජේලෝෂණුත් එහෙම තමයි. ආරාධනාවකින් තමයි ආවේ. එතකොට මේ එයාවත් අමීෂ මිනෝල් තිබ්බ ෆෑන් බේස් එක විජේලෝෂණට මුලදී තිබුණේ නෑනේ. එයා දිවිතුරායකේ රංගපාන කෙනෙක් නිසා. ඒතර අමීෂ මිනෝල්ට ෆෑන් බේස් එක තියෙන කෙනෙක් නිසා තමයි හිරුස්ටා කරන පොරොන්දුව පිටම තමයි අනිවාර්යයෙන්ම එයාව හිරුස්ටායකට ගේන්න ඕන. එතකොට තරඟකාර යෝ වෙච්ච අනිත් කට්ටිය කවුද? ඇත්තටම ඒකල්ලෝ අර අහිංසක බලාපොරොත්තුවක් හිතේ තියාගෙන ඉන්නේ හිරුස්ටා වෙයි. මොකද හිරුස්ටා වෙන කෙනාට විතරයි එතන තෑගි ටිකුණත් වැඩි නේද? මම මේ තෑගි ගත් එකට ඉරිසියාවට කියනෝ නෙවෙයි. මොකද මම ෆස්ට් රවුන්ඩ් එකේම කැපිච්ච කෙනෙක් නිසා මට වැඩක් නැහැ. මට කොහොමදද නැහැ. මට තෑගි කොහෙත්ම වැඩක් නැහැ. ඒ වුණාට අර අහිංසක බලාපොරොත්තු ටික හිතේ තියාගෙන ආපු ෆයිනල් ආපු අනිත් තරඟකරුව මට දැන් හිතනවා ඇති මෙයාට මොනද කැක්කමක්ද එහෙම තියෙන්නේ. නෑ මට කැක්කමක් තියෙනවා. මොකද මම අත් ෆස්ට් රවුන්ඩ් එකේ ඉඳන් හිටියනේ. එතකොට මේ කවුද අමීෂ මිනෝල් කියන තරඟකරුවා එයා එතකොට රවුන්ඩ්ස් තුනක් ස්කිප් කරලා එනකොට එයාට එයා කැපවීම අර කට්ටිය තරම් කැපවීම එයාට නැහැ. ඔව් එයා රිජෙක්ට් කළා ගියා. ඒක තමයි මේ විජේලෝෂන්. එතකොට මේ අමීෂ මිනෝල්ට ඇත්තටම සමහර දවස්වල එයා සිං කරන හරි නැහැ. එයාට මට හරීම කැමති වෙච්ච දවසක් තිබුණා. දේ දුන්නේ පාට පාටින් ආදරය නැඳු කිපි සින්දුව දවසේ හරීම ලස්සනට එයා සිං කරා ෆ්ලූට් එකක් ගැහුවා. ඉතින් මට එදා හිතුණා කමක් නැහැ. ඉන්වයිට් කරලා ගෙන්නුවත් අවසන් හතර දිනාගේ හරි ඉඩපුවා වේ කමක් නැහැ කියලා හිතුණා. මොකද එදා මට ආස හිතුණා. හැබැයි හිරුස්ටා වුණොත් නම් හිතර ඉදෙනවා. මොකද හිරුස්ටා එන කෙනාට තමයි බෙනිෆිට්ස් වැඩිම තියෙන්නේ. හම්බෙන ප්‍රමාණය, මුදල් ප්‍රමාණය සහ නාද
තව හිරුවෙක් ඉදින් ප්‍රෝග්‍රෑම්ස් වලට කතා කරන ඒවා ඒව වැඩි ගොඩාක්ම වැඩි මේ ඒව ගොඩාක්ම වැඩි හිරුස්ටා වෙන කෙනාට මිසක් මේ අනුශූරතාවයවත් ඊට ෆයිනල්ස් ආපු සෙමි ෆයිනල්ස් අපලට මොකුත් නැහැ ෆයිනල්ස් ආපු කට්ටියට ඉතින් අර අවුරුදු දෙකමාරක් පුරාට මම හිතන්නේ ඒක ඔය මේ ෆයිනල්ස් ආපු අයට ලක්ෂ 15ක් විතර විඳන් වෙන්නේ නැති. ඉතින් එතකොට අර ලක්ෂ 2 ඒ ලක්ෂයයි ඒ වගේ ගණක් හම්බුනේ මට හම්බෙච්ච ගණ ප්‍රශ්නිකුත් නේ මම නෙවෙයිනේ දෙන්නේ. මේක හිරුවකින් දෙන්නේ ඒක වැඩක් නැහැ. ඒ වුණාට අර කවුරුත් නේද කතා කරන්නේ නැහැ. කතා කරන්න බයයි මම දන්නවා. 250ට ආපු අයකින් සමහර පිරිසක් බය නැතුව මේ කතාවට इतना वेला उत्तर देना हई अनी कौर मेरे उत्तर देना हिरोकिन चूटी चूटी बेनिफिट थीन निशा हिरोकिन टेलीड्राम हरी सिंकर हरी इवा दिन निशा एक कथाकर भाई मुकदम एतर कथाकर लभन हाई हई थिंक मट ना लभन है हिरोकिन एक दिन चूटी चूटी चांस वेला मुदाल वेल कर दीवाल मे सल कर දෙන චාන්සස් නෙමෙයි ඉතින් ඇත්තට මම හිරු ස්ට්‍රයිකින් අයින් වෙලා ඊට පස්සේ මට ලැබිච්ච ටෙලිග්‍රාම්ස් වලට අපි හිරුවෙකේ නෙමෙයි ITN ඒ චැනල්ස් වල මට ලැබිච්ච දේවල් වලට මට ගෙවීමුත් කරලා තියෙනවා හොඳට ඉතින් මම සමට සතුටුයි මම එතනින් අයින් වෙලා හරි මගේ ගමනක් මම හදාගත්ත එක ගැන I think මම කල්පනා කරේ මට දුකක් ඇති වුණා ඒක සහන්ගේ මූණ මම දැක්කේ වෙලා හා විලන්නයි හායි මට දුක හිතුණා මොකද සහන් ලා කාපු කට්ට අපි දන්නවා මොකද ජීවන් අයියලා එතකොට සචිනි තාරුකාලා හැම කෙනෙක්ම ඒ වගේම සෙමි ෆයිනල්ස් හිටපු අපි සචිනි ජයසිංහලා එතකොට හිමරුලා ඒකොල්ලෝ ගොඩමුල ඉඳන්ම කාපු කට්ට ප්‍රම අපිට දැකපු කෙනෙක් විදිහටයි මට කතා කරන්න පුළුවන් ඉතින් ඒකොල්ලෝ උදේ ඉඳන්ම ඉරුවේකේ හැටයි මෙහැටයි ඇවිද ඉතින් අර अतर मुख्यमंत्री VIP मुखद आये लाइव अंतिम लाइव आयन और बला पटंग सीजन थ्री के फोटो दाकोटे अमीश मेन मूल खाले फोटो दाने हिटी नहीं अब हेम दाण तन कार्य कौर कथाकर भय ममन कट्टी कथाकर मावेमे दंगी मुनाकर दंगी पत्वेल ईवर दम्मी की मे ओह मम हेमता मे कथागरा गुडा कटी कल हिटी हर्ष को हर्ष अगे दक्ष गुडक हिटिया मम अंदाक्षा मम पाली मैं बेरवे हेपी मत मत एक्सपर्ट्स तुंदे ग्रीन वोट्स तुन हमुना फस्ट लाइव के वैर कार्ड के दी हमुना हेपी एतम की ऊती जज बोर्ड के तुंदना तमंट निधे तमंट ओन తీరనే ගන්න බෑ මොකද ඒකට මෙතන ఇయర్ఫోన్ එකට వాట్ එක දෙන්න ඕනද නැද්ද කියලා පවා රතු දෙන්න ඕනද කොළ දෙන්න ඕනද කියලා පවා එතනට කියනවා. ඉතින් එහෙම කියනකොට අපිට ජජ් බෝඩ් එකට බණින්නත් එපා. ඒ අයට එක්ස්පර්ට්ස්ලාට බණලා වැඩක් නෑ පව්. මොකද එයාලට කරන්න පුළුවන් දේක උද්දා එතන. දැන් සමහර විට මේ ඔක්කොම කණ පිට ගහලා එක්ස්පර්ට්ස්ලා ටිකත් ලයිව් එකක ඇවිල් කියන්න බැරි නෑ. එහෙම දෙයක් නෑ මේ වෙයි කියලා. මොකද එහෙම කියන්න පුළුවන්. මොකද කරන්න දෙයක් නෑ. එහෙම කියන්න වෙන වෙයි හිරුවෙකට ඕන විදිහට. මොකද සල්ලි වලට කරන්න බැරි දෙයක් නැති නිසා. මට සල්ලි නැහැ. ඉතින් ඉඳ මට සල්ලි වලින් ප්‍රොමෝට් කරන්න කිසි අවස්ථාවක් නැහැ. මම මේ දාන වීඩියෝ එකේ තියෙන හැම වචනයක්ම පවා ඇත්ත. මෙතනින් එහාට සමහර විට මට ප්ලැජ් වෙන දේවල්, මඩ ගහන දේවල් ගොඩාක් ගල් මුල් ප්‍රහාර එන්න පුළුවන්. ඒ දේවල් ඕන දෙයකට මම ෆේස් කරන බලාගෙන තමයි මේ දේවල් කියන්නේ මේ සමහරට මේක මෙහෙම ඩෝන් කිය ඉන්නත් පුළුවන් මං ඉතින් ඉරු එකත් එක බලද්දි මං සෑහෙන්න පල්ලෙහා මට්ටම කියන කෙනෙක් නිසා මට මේ මට ඉරු එකත් එක පෞද්ගලික තරහකුත් නෑ මට මොකුත් තරහක් නෑ මම මේ ඇත්ත කියන මං අසාධාරණට කැමති නෑ ඒකයි එතකොට මේ මම කියන්නේ එක්ස්පර්ට්ස් ලාට තමන්ට ඉදහසේ තීරණ ගන්න බෑ අනිත් එක තමයි හිරුස්ටා ඇප් එක නිසා ජනතා පරමාධිපත්‍යයෙන් ආවා කියලා කියනවනේ හිරුස්ටා ඇප් එක හරහා අමීෂ මිනෝ දැන් කට්ටිය අහන දේ තමයි අමීෂ මිනෝල්ට මේ ජනතා පරමාධිපත්‍ය තියෙනවනේ මේකනේ ඒකලොන්ට සෆීර් එයායට කරන දෙයක් නෑ අය අසරණයි මොකද ඒ අයටත් ගෙවීමක් කරනවනේ ඉතින් අපිට ගෙවන්න බෑනේ ඒ ගාන
ඒගොල්ලන්ට ඇත්ත නැත්ද කියලා ඒගොල්ලන්ට ජොබ් එකක් කරන්නේ දැන් පඳුරකට ගෙවුවා මිසික් වෙන ගායක ගායිකාව ඉන්නෝ 500ක් විතර 500ක් නෙමෙයි බර ගානක් විශ් වෙනවා එතකොට ඒ අතරතුර සනුෂයි සනුෂයි කොහමද මේ කොහමද ඒගොල්ලන්ට කරන්න දෙයක් නැහැ මොකද දැන් ෂෝස් දෙන්නත් බෑනේ ඒ තරමටම ගායක ගායිකාව ලංකාවේ ඉතින් ඒ නිසා මේ ෂෝ දෙන්න බෑනේ දැන් ඔකල බලන්න මේ පෝස්ටර් එකක් ගත්තොත් ඉතින් ඒකේ අඳුරන්නේ නැති ගායක ගායිකාව කී දෙනෙක් නම් ඉන්නවද කියලා ඉතින් අලුත් කට්ටියට දෙන්නත් ඕන ගාන අඩුවට ගෙවන්නත් ඕන ඒතකොට ෂෝ එකක් ගත්තොත් ඉතින් ඒ ෂෝ එකක සිං කරන්න බර ගානක් කට්ටිය ඉන්නවා පෝස්ටර් එකක් ගත්තොත් ඉතින් අඳුරන්නේ නැහැ දැකලා නැහැ ජීවිතේ ගායක ගායිකාන් ඉතින් එතකොට අමල් පෙරේඩා සර් ඒකොල්ලන්ට ගෙවීම කරන්න අමාරු නම් ඉතින් අර කොල්ලොන්ගේ ගෙනලා ෂෝ එක කරනවා අවුට්ඩෝ ෂෝ කරනවා එතකොට ඉතින් ඒකොල්ලන්ට ජොබ් එකත් ඒකොල්ලන්ට සල්ලි තියෙනවා ඒ වගේම ඒකොල්ලෝ ඒ දේවල් කරගන්න ඒකොල්ලෝගේ තව දේවල් කරන්න ඕනේ ඒකොල්ලන්ට දැන් ඔය අවුට්ඩෝ ෂෝ කර කර ඉඳලා වැඩක් නැහැ අමසර්ලට නිරෝෂ මිස්ලට ඒකොල්ලන්ට ඒකොල්ලන්ට ඒව කර කර ඉඳලා තේරුම් ගන්න නැහැ ඒකොල්ලන්ට ඊට වඩා වැඩ තියෙනවා ඉතින් ඒ වගේම වැඩ තියෙනවා කියන්නේ ඒකොල්ලන්ට පිළරට ෂෝස් තියෙනවා ඉතින් ඒ වගේම ඒකොල්ලන්ට ඔය වගේ මේ එක්ස්පර්ට් කෙනෙක් විදිහට ආරාධනාවක් කරනවා මේව නොකර බෑ මොකද ලංකාවේ ප්‍රසිද්ධම රියැලිටි ෂෝ එකක මේ එක්ස්පර්ට් කෙනෙක්ට කතා කරනකොට ඒක ඒකොල්ලන්ට රිජෙක්ට් කරන්න බෑනේ ඒකොල්ලෝ ප්‍රසිද්ධයි විදිහට ඒකොල්ලෝ එතන ඉන්න ඕනේ ඒකොල්ලෝ නැත්තම් එතන මේ ලංකාවේ ප්‍රෝග්‍රෑම් එකක් ගණන් ගන්නවද නෑනේ ඒ වගේ එක්ස්පර්ට්ලා තුන් දෙනෙක් ඉන්නම ඕන එතකොට ඒ නිසා ඒකොල්ලන්ට ගෙවීමත් එක්ක ඒකොල්ලන්ට ඒ ඇග්‍රීමන්ට්ස් වලට අනිවාර්යයෙන්ම එකඟ වෙන්න වෙනවා කරන්න දෙයක් නෑ ඒක ඒකොල්ලන්ට අපිට දුස් කියන්න කවදාවත් බෑ ඉතින් ඒකොල්ලන්ට මේ ගෙවන ගානට වඩා ඩබල් දව ගෙවනවා කියලා හරි කිව්වොත් ඒකොල්ලන්ට ඉන්න වෙනවා මම උනත් හිටියත් ඉන්න වෙනවනේ මම කවදා හරි මේ තත්ත්වයට ගියා කියන්නේ යන්න වෙන්නේ නෑ හැබැයි මේ ගියා කියන්නකෝ කවදා හරි ඒත් මටත් සිද්ධ වෙනවා මේ ඒ සල්ලි වලට ඒ වගේ දේවල් කරන්න මොකද සල්ලි වලට මේ කියන්නේ කවවත් මරන්නවත් වෙන ජර වැඩක් නෙමෙයි හැබැයි මේ වගේ සුළු ඇක්ට් එකක් තනනවා කෙලිම හිරුස්ටා කියන්නේ රංගපෑම රංග මේ රංගපෑම ඒකට ඇත්තම තරඟකරුව ඉන්න එක තරඟකරුව වෙන අපි ඒ කියන්නේ ඇප්ලිකේෂන් දාන කට්ටිය තමයි හිරුවෙකට තියෙන එකම සම්පත මොකද 140,000ක් හිටිය කියලා කියන්න පුළුවන් එතකොට තව තරඟකරුව ගොඩාක් හිටිය කියලා කියන්න පුළුවන්කම තියෙන්නේ මේ අපේ කට්ටිය හිටියොත් ඇප්ලිකේෂන් දාන ප්‍රමාණය විතර විතර අපි ඒ තරඟ ඇප්ලිකේෂන් දාන හැම කෙනෙක්ම හිරුවෙකට ඉත්තෙක් ඩ්‍රාමාවේ කැරක්ටර් එක මොකද ඒකොල්ලොන්ව තරඟය පවත්වාගෙන යන මේ තරඟකරුව ඇප්ලිකේෂන් දාන්න ඕනේ හැබැයි හිරුස්ටා වෙන්න ඒකොල්ලන්ට බෑ හිරුස්ටා වෙන නම් මේකයි ගිය සීසන් වල එහෙම දෙයක් මම දකින්නේ නැහැ මොකද ගිය සීසන් වල ෆස්ට් රවුන්ඩ් එකේ ඉඳපු හිටපින් අය තමයි මුලින්දම මම හිතන විදිහට ෆයිනල් ලෙවල් එක හිටියේ ඉතින් ඒ වුණාට මේ සීසන් එකේ නම් ඇත්තටම කිව්වොත් අපි TikTok එකේ ජනප්‍රිය වෙලා හිටපු YouTube එකේ ජනප්‍රිය වෙලා හිටපු අමේෂ මිනෝ එක පාඩම ලයිව් එකේ සිං කරන්න යනවා කියලා කිව්වහම අපි කන්ෆියුස් වුණා. ඉතින් හිත මෙල්ල කරගෙන හිටියා හිතුවේ රුස්ටා කරයි කියලා. හිතුවේ නැති වුණාට පෙරවහම ගිහලා තියෙන ස්ක්‍රිප්ට් එකක් කොහොමද ස්ක්‍රිප්ට් එකක් යනවා. රියැලිටි ෂෝ එකක් අනික ලයිව් එකක් එක තැන ස්ක්‍රිප්ට් එකක් තියෙන්න ඕනේ නැත්නම් වැඩ අවුල් වෙනවනේ පිළිවෙලක් තියෙන ස්ක්‍රිප්ට් එකක් තියෙන්න ඕනේ. එතකොට වෝඩ් බා වෝඩ් හිරුස්ටා ඇප් එක කියන එක ඩවුන්ලෝඩ් කරනවා. නිස්සම්ට කියලා. හිරුස්ටා ඇප් එකෙන් ජනතා පරමාධිපත්‍ය පෙන්නනවා කියලා කියනවා. ඒ වුණාට හිරුස්ටා ඇප් එකෙන් ජනතා පරමාධිපත්‍ය පෙන්නනවා කිව්වට ඇප් එකෙන් වෝඩ්ස් බ්ලොක් කරන්න පුළුවන්. ඒතන කෙලින්ම රිමෝට් කන්ට්‍රෝල්. රිමෝට්ස් ටික තියෙන හිරුවේ කියන්නේ. ඒක අපි දන්නේ නැහනේ. එතකොට එතනින් එතන කාර්යමණ්ඩලය කරන දේ මේක කාර්යමණ්ඩලයට කරන දේකුත් නෑ කාර්යමණ්ඩලයට කරන දේකුත් නෑ මෙතන ඉහළම තැනින් එන ඕඩේ එක අනිවාර්යෙන් කාර්යමණ්ඩලයට කරන්න මොකද මේ මිනිස්සුන්ගේ ජොබ් එකේ මිනිස්සු එක ගන්න ඉපේ මේ මිනිස්සුන්ට මේ පඩියක් තියෙන ඉපේ දිවිතුරා බල්ලා නෙමෙයි දිවිතුරා බලන දෙයක් නෑ තරගේ රියැලිටි අපි දැක්කා ඇස් දෙකින් ඉතින් දිවිතුරා බලන දෙයක් නෑ දිවිතුරා කියන්නේ ඩ්‍රාමා එක දිවිතුරා ඩ්‍රාමා එක වගේ නෙමෙයි අපි ඇස්පන අපිට දැක්ක ලයිව් එක රියැලිටි එක අපි ඇත්ත ඇස් දෙකින් දැක්කා ඒ නිසා මේ ටෙලිග්‍රෑම් එක යන්නේත් ඒ වගේම තමයි හැබැයි ටෙලිග්‍රෑම් එකට වඩා දේවල් අපි ඇත්තටම දැක්කා ඉතින් එතකොට මේ දේවල් දැකපු දන්න ගොඩාක් හැමෝම දන්නවා මේ දේවල් මේ අපේ තරඟ හිටපු හැම කෙනෙක්ම දන්නවා ඉතින් මේ ගැන කතා කරන්න එන්නේ කීප දෙනෙක් විතරයි මං කියන්නේ හැමෝම කතා කරන්න ඕන කියලාත් මොකද එක එක්කෙනාගේ පෞද්ගලික මතය මොකද අපි මේක කතා කරන්න හොඳ නැහැ මොකද හිරෝ එකට වගේයක් එක හැප්පෙන්න පුළුවන් අපි මෝඩේ වෙනවා එහෙම හිතනවා ඉතින් ඒ නිසා සමහරුන්ට ඒ සමහරු එකට කතා කරන්නේ නැහැ ඉතින් කතා කරන්න එන්නත් එපා මොකද හැම
මට කීයක් දුන්නද කියලා අහදින කවුද? විනෝද්‍යා සවින්දි. කීයක් දුන්නද කියලා අහන්නේ මොකටද විනෝද්‍යා ඔයා? ලයිව් එකට. අනේ මට කවුරුත් සත පහක්වත් දීලා නැහැ. මොකද මේ මට මොකටද සල්ලි දෙන්නේ? කවුරුත් කවුරු ලව්ව සල්ලි දෙවන්නද? මම තරඟ හිටපු තරඟකාරිනිය. මේ මම ඇත්තටම තරඟ හිටපු තරඟකාරියක් විදිහට මගේ ඇත්ත දැකපු කෙනෙක් විදිහට තමයි මම මේ ලයිව් එක කියන්නේ. මොකද මම ලයිව් එක එන්නෙත් නැහැ. හැබැයි මම දාපු පෝස්ට් එකට කට්ටිය මට කෝල් අරගෙන අහන නිසා, මට විස්තර අහන නිසා මට මේ විස්තර ටික කෝල් එකකින් කෝල් එකට කියන්න බැරි නිසා තමයි මම මේ ලයිව් එක ආවේ. මට කවුරුත් සල්ලි දෙන්න ඕනේ නැහැ. මොකද මේ මට ඇත්ත කතා කරන්න කවුරුත් සල්ලි දෙන්න ඕනේ නැහැ. සල්ලි වලට වැඩ කරන අය තමයි හිරුවෙකේ ඉන්නේ. ඒක උඩට හිරුවෙකේ සල්ලි වලට වැඩ කරන අයට ඒ දේවල් වලට මුණ දෙන්න සිද්ධ වෙනවා. හැබැයි මට කිසිම මට වැඩක් නැහැ. මොඳ ඉන්නකෝ කෙනාගේ ෆෑන්ස් ලකු ලක් වෙලා කමක් නැහැ. ඉතින් මේ ෆෑන්ස් ලා ඉතින් අනිවාර්යෙන්ම මේ ඉන්නවනේ ඒගොල්ලෝගේ ෆෑන්ස් ලා කතා කරනවා. ඒක ප්‍රශ්නයක් නැහැ. දැන් දේකොල්ල අවිලා තියෙනවා. දැන් තමයි උණුසුම්ම හරියන්නේ. මේ නෑ අවුලක් නැහැ. මොකද මේ මෙහෙමයි බය වෙවි මේ දේවල් කරන්න බෑ. මට මේ පෞද්ගලික වෙන කෝල්ස් වලට උත්තර දීලා ඉවරයන් ඒ නිසා තමයි මේ ලයිව් එකේ වෙලදී කාටවත් තරහට නෙවෙයි. අනික මේ ආමීෂ මිනෝල් එක තියෙන ඉරිසියාව කියන වචනේ තමයි මම ගොඩක්ම මේකට ආවේ. මොකද ආමීෂ මිනෝල් එක ඉරිසියා කරන්න බෑනේ. හායි අමන්දක්කේ අම්මෝ යත්තවද මේ නංගි ඊළඟ මොකද කරන්නේ? මේ පොඩ්ඩක් ඉන්න. ප්‍රශ්න අහන වටේ එනවා පොඩ්ඩක් ඉන්න. එතකම මම පොඩ්ඩක් කතා කරන්නම්. මතකනේ ඕවා කියන්න ඕන ආයේ අනවුන්ට දැනගන්න. අන්න ඒක තමයි මම කියන්නේ. ආයේ තරගෙට යන කට්ටියට දැනගන්නයි මම මේ කියන්නේ. නැතුව මේ මොකද පවුනේ කියන්නේ මේකයි. මේක කිව්වට ලංකාවේ අපේ ලංකාවේ මිනිස්සුන්ට ලැජ්ජාව කියන දේ නැහැනේ. ඉතින් ඒ නිසා මේ තරගිට ආපහු අප්ලයි කරන කොටසක් ඉන්න අප්ලයි කරා. මේක අහලා අප්ලයි නොකරන කට්ටිය ඉඳි. හැබැයි අප්ලයි කරන කට්ටියක් අනිවාර්යයෙන්ම ඉන්නවා. එතකොට සමහර එක්ක හිරුස්ට්‍රා වෙනස් විදිහකට හිරුස්ට්‍රා එකේ වගේ අසාධාරණකම් කරන්න නැතුව මේ කරගෙන යයි. එහෙම නැත්නම් ඉතින් මේ දෙයින් තරගකාරයෝ ආපහු තරඟ කරන්න ගිහිල්ලා එතනින් මේ ආපහු මේ වගේ ප්‍රශ්නයක් ඇති වෙලා ඊළඟ සීසන් එකේදී දැනවෙන්නේ ඉඳි. ඉතින් ওই දෙකින් එකක් තමයි වෙන්නේ. සිරාම බෝතල් ඇඩ් කරගන්නවා. මේ මොකද්ද අම්මෝ මේ දාඩියට උත්තර දෙන්න හරි වයෙච්චර ඕනද මේ දාඩිය? මේ ඉතින් ඇත්තටම කිව්වොත් මේ අපි අර වෙන රියැලිටි එකක වගේ නෙමෙයි. හිරුස්ටයික ඇත්තටම මාර ෆන් එකක් තියෙනවා. ෆන් එකක් තියෙනවා කියන්නේ කාර්ය මණ්ඩලයේ ෆිට වෙනවා. එතකොට තරඟකාරයෝගේ හරීම සහෝදරකමක් ඇති වෙනවා. ඒක දාලා එන්නේ ඉතින් නැති තරමට චැක්කුවක් එනවා. හිරු එක දාලා එන්න හිතෙන්නේ නැහැ. ඉරුස්ටා එක දාලා එන්න හිතෙන්නේ නැහැ. හිරු එකේ ළමයි ටික දාලා එන්න හිතෙන්නේ නැහැ. යාළු ටික දාලා එන්න හිතෙන්නේ නැති තරමට මේ එකක් ඇති වෙනවා. මේ ඉතින් හැබැයි ඒක ඇති වුණාට මේ එහෙම දෙයක් ඇති වුණාට ඒක මායාවක්. ඒකට අපි අඳ වෙනවා. ඒ මායාවට අඳ වෙන අපි හිරුස්ටා එකේ හිරු එකේ රැඳෙන්න බලනවා. හිරුවේ ඒක හරිම ඒක පුදුම සහෝදරකමක් එක තියෙන ඒක මාර ගැම්මක් ඒ හිරුස්ටයිකේ සෙකටි සෙට් වෙන එක. ඒක වචනවලින් විස්තර කරන්න බෑ. හැබැයි ඉතින් ඒ අතල් එක ගන්න හිරුස්ටයිකට ගිහිල්ලා අවසාන ප්‍රතිඵලය දකිනකොට මදුවන්ති තිසේරා මං කිව්වා මේක ඉරිසියාවට කියන දෙයක් නෙවෙයි. මම මුලදී මේක පැහැදිලි කරා අමීෂ දක්ෂයිනේ වාට ඉරිසියනේ. අනේ නෑ ඉරිසියම නෑ. අමීෂ ජනප්‍රිය ඉරිසිය නෑ. අමීෂ තරගෙට එන්න ඕනගෙන නෙමෙයි. අමීෂ හිරුස්ටා එන්න කලින් ඉඳන්ම මෙතන ප්‍රශ්න තියෙන්නේ ෆයිනල් එකෙත් ෆ්ලැට් කීප් එකක ඇත්ත. ෆයිනල් එකේ නම් පළවෙනි සින්දුව ෆ්ලැට් තමයි සිංගරේ. අමීෂ දක්ෂයිනේ වාට ඉරිසියනේ නෑ. මට කිසිම ඉරිසියාවක් නෑ. මම මුලදීම කිව්වා ඒක ඉරිසියාවක් නෙමෙයි. එයා තරගේ මුලින්දම මේ පළවෙනි වටේ ඉඳන් හිටපු නැති එක ගැන කියන කතාවක් කියලා මං කිව්වා. මොකද මේ මට වෙන කිසි ප්‍රශ්නයක් නැහැ යත් එක්ක. මොකද යා තරුවක් හිරුස්ටා එන්න කලින් ඉඳන්. හිරුස්ටා එන්න කලින් ඉඳන් මෙයා තරුවක්. හොඳේ. ඒ නිසා මට යාගෙන ඉරිසියාවක් නැහැ. යා හිරුස්ටා එන්න ඕන කෙනෙක් නෙමෙයි. හිරුස්ටා ආවේ නැත්නම් සමහරට යාද ජාත්‍යන්තරෙත් ප්‍රසිද්ධ වෙලා ඉන්න පුළුවන් කෙනෙක්.
එනිසා එයා හිරුස්ටා එන්න ඕනේ නැහැ. එයා හිරුස්ටා ආරාධනා කරලා ගිනලා බොරුවට කප්පේ කරන් යන්න ඕනේ නැහනේ. අර අර අහිංසකෙට් අපේ අපේ ෆස්ට් රවුන්ඩ් එකේ ඉඳන් හිටපු කෙනෙක් කවුරු හරි කප්පෙක් ගත්තා නම් හොඳයි කියලා මම හිතනවා. අපි එක ගියුන්ම ආයෙ යන්න හදනවා. වෙන වැඩක් බලා ගන්නකො මදුවන් ඉසේරා. ඔයා මගේ ලයිව් එක බලන්න නැතුව ඔයාගේ වැඩක් බලා ගන්න ගත්තොත් හොඳයි. මොකද මේක මගේ පෞද්ගලික මගේ මගේ account එක මේක. මට ලයිව් එක කියන්න පුළුවන්. අනිත් එක තමයි මේ මගෙන් private calls අරගෙන අහන අයට උත්තර දෙන්නයි මම මේ ලයිව් එක ආවේ. ඒ නිසා මම හිතන්නේ මදුවන් ඉසේරා වෙන වැඩක් බලා ගන්න ඔයා ගිහිල්ලා මගේ account එකේ ඉන්න නැතුව මගේ account එකේ මම මට ඕන දේ දානවා. මට වෙලා තියෙන නිසා මම දානවා. अमेश दक्ष अमेश दक्ष अमेश जनप्रियनप्रियन दक्षाय हम देम इतकोट या तरंग जनप्रिय हिरोस्टा तरंग खारे पाऊ अरे ලක්ෂ ගණන් වේදන් කරගෙන අවුරුදු කමාර 30 කට්ට කාපු කෙනෙක්ට ලක්ෂ 70කට වඩා හම්බුනා නම් තමයි හොඳ මං හිතන්නේ. එතකොට තව මොන හරි ප්‍රශ්න අහන්න තියෙනවා නම් අහන්න දැන් නම් ඉතින් මං ගොඩක් දුරට දේවල් කියලා ඉවරයි. මට ගොඩක් කියන දේවල් උත් මිස් වෙන්නත් පුළුවන්. ඒ නිසා පොඩ්ඩක් ප්‍රශ්න අහන්න විතර මට හිරුවෙකින් කතා කළේ පාලි අයියාට යාවල මගදී ඕ පාලි අයියටත් හිරුවෙකින් කතා කරා. एक हरी हदय पाली आय मे कथ पाली बगड़ा पालवीन मटे हिटिया हिर्वे कि पालीट कथा करे एक पाली अयो मम पौजल मदर हिर्वे कि पालीट कथा करे पालवीन मटे इन की देशी पन वे पाली बगड़ा की आने पाली बगड़ा मगे लाइव आप जूम मीटिंग तीबुना मे ऑनलाइन ऑडिशन मे फर्स्ट ऑडिशन खाली लाइव खाली इतकोट ए ऑडिशन पाली अय मगे जूम मीटिंग ये लाइव हिटिया पाली बग्रिया आराधना करपुकिंग तरंग कर लाइवी पन आपके पाली पाली अलिंदा एक लक्ष हर तरंग पाली अवे मुलिंदा हिटपन दंड दीवा प्रश्न अहन हिटी पाली अय वर्कशॉप हिटिया अपीते ओह वर्कशॉप लाइव ऑडिशन खाली अपीट वर्कशॉप तिब्बा ये वर्कशॉप पाली अय हिटिया वर्कशॉप टिके हिटपू हेम गिने फर्स्ट राउंड हिटपाय हिरु तरु हसी तीन देवल अपीट अल्लान बे अभी पोलवे तीन देया कल मट कोहेवत अल्लाक कसुन कल्हार मट हिरुवत तरुवत हसी तीन देवल किसी देया अल्ला नोमना वकने लबन सीसन की अन आयट एत्त पहदिली करन्न मट उन्न शकुंतला के देसी पन्यान ने अमीश हत्रिस तीन देसी पन्यान आवे मुकद मट हुंदर मातका मा फ्रेस्ट राउंड के लाइव ऑडिशन के सिंग करला मगे वाइल सेकंड लाइव ऑडिशन खाली तिबुन मत वाइल कार्ड अपे वाइल कार्ड सीमा सिंकर दवसट सत्य खाली तम अमेश सिंकर एक देशी पन तम या पटांग लाइव ऑडिशन फर्स्ट राउंड हिटी ओ या सिंधु लाइव ऑडिशन फर्स्ट राउंड टीवी के पालन बटे इट खाली नोपेन बटे तुनक तीन ऑनलाइन ऑडिशन इट गल तीन राउंड तब ऑडिशन तीन ए तुनतेम मे कऊद ए तुनतेम ऑडिशन टीवी के पेन हतर एक दाने या हिरोस्टा या नम तवत्ड़ कर हिरोवे की मार सपे कमा इतने विधि मंग इतने विधि या मे हिरोट देशी पन हिम का अहल अमीश हो तमीश अमीश होयागिन अट देशी पन इंदा चांस लभुने प्रश्न हाँ दें किसी प्रश्न
නිවර්තන ආකාර කියන මට ප්‍රශ්නයක් නෑ වා කිව්වේ ඇත්ත කියලා. මම කියන එක ඇත්ත කියලා ගොඩක් අය දන්නවා. හැබැයි ගොඩක් අය කතා කරන්නේ නෑ බය බයෙන් කතා කරන්නේ නෑ. මේ ලයිව් එක ෂෙයා කරන්න මොකද මේ තව කට්ටිය දැනගන්න ඕන අය මේ ගැන නැත්තම් මට ඇත්තටම පෞද්ගලිකව මේ ඔයාලා ෆයිනල් ඉන්න ඕන අය නිවර්තන ආකාර කියන්නේ මොකද ඔයා ගැන මන් දන්නවා කොච්චර දක්ෂතා තියෙන කෙනෙක්ද කියලා. මං ගැන දන්න අය ඉන්නවා ඇත්තට මට සතුටුයි එහෙම දන්න අය ගැන අක්කේ ඔකලෝ මාව මුලින්දම දන්නවා මොකද මම මාව වර්ණනා කරගන්න අතිවඩා ගන්න කෙනෙක් නෙවෙයි හැබැයි මට කවුරු හරි මඩ ගහනවා නම් මං කැමතියි මං කවුද කියලාත් කියන්න මොකද මම කවදාවත් මම මේව කරලා තිනවා මේව කරලා තිනවා කියලා කොහෙවත් කියලා නැහැ මං කියන ලැජ්ජයි ඉතින් ඒ වුණත් මට මේ වෙලාවේ මං කියන්නම් ඇත්තට මම කොහෙද සංගීත විශාරද කරපු කෙනෙක් මම පහවසරින් තමයි සංගීත විශාරද කරන්න පළවෙනි විභාග කරේ පහවසරේදී ගායන අංශනෙයි වයලින් එකේ වයලින් වලිනුයි මම සංගීත විශාරද කරපු කෙනෙක් මම ඕ ලෙවල් කරද්දී සංගීත විශාරද වෙලා ඉවරයි මම මියුසික් ක්ලාස් කරා මම කලායතනයක් කරගෙන ගියා රාගශ්‍රී කලායතනය කියලා අවුරුදු 3ක් එතකොට ඒ වගේම මම මේ කොහෙද ශ්‍රී ලංකා යුද හමුදා මේ තුරේ වාදක කියන්නේ මේ සංගීත කණ්ඩායමේ ගීත ගායනා කරා අවුරුදු දෙකක් අවුරුදු දෙකක් කියන්නේ කෝස් එකත් එක ගත්තොත් අවුරුදු දෙකයි සර්විස් එක මම එහෙම හිටියා එතකොට මේ ඒ නිසා මම හිතනවා මේ මට යම් දෙයක් කරන්න පුළුවන් කෙනෙක් කියලා හැබැයි මම හිතනවා විතරයි මම දන්නේ නැහැ ඇත්තද නැත්තද කියලා ඒක ඔයගොල්ලෝ තීරණය කරන මම දන්නයි තීරණය කරනවා ඒක මම නොදන්න අය නම් මට කියන්න ඕන දේවල් උපරිම කියනවා අනිත් එක තමයි මේ පොඩක් ඉන්න ආමේෂ හිරුවෙකට ඉස්සෙල්ලාම ආවේ ඉන්ටර්විව් එකකට මොකද එදා හිරුස්ටා එකේ අපි ඉඳගෙන ඉන්න ගිය දවසක් එදා එයා කිව්වා හිරුවෙකෙන් ඉන්ටර්විව් එකකට එන්න කිව්වා කියලා මෙන්න බොලේ ඊට සති දෙකකට දෙකකින් එයා සිං කරනවා ඒක තමයි කියන්නේ එතකොට ඇත්තටම ඒ සිද්ධියත් ඇහැට දැකපු කට්ටිය ඉන්නවා ඉතින් ඇත්තටම මේක මඩ ගැහිල්ලක් නෙමෙයි මොකද මේක මඩ ගැහිල්ලක් නෙමෙයි මම කියන්නේ මම මේ ඇත්ත කියන එක මට මෙතනින් පස්සේ ගොඩාක් ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් ඇත්තටම මම කියන්නේ බොරුවක් නොවන නිසා මට ඒක ප්‍රශ්නයක් වුණත් ප්‍රශ්නයක් නැහැ මොකද මට පෞද්ගලිකව එන කෝල්ස් ටිකටයි මට YouTube එකේ යන ප්‍රචාර වලටයි ඇත්ත නැත්ත හෙලි කරන්න උමනාව තියෙන නිසාමයි මම මේ ලයිව් එක කරන්නේ ඉතින් මේ ලයිව් එකට ආවේ නැත්නම් මම මේ ලයිව් එකක් එන්න හිතුවේ නැහැ ශවිනී නිෂා නිෂ්මනේද සිල්වා හිරුවෙකින් දැක්කොත් මේක වර ප්‍රශ්නයක් වෙයි යක්කේ මෙහෙමයි මම දාපු පෝස්ට් එකත් හිරුවෙකින් දැක්කොත් ප්‍රශ්නයක් වෙන්න පුළුවන් දෙයක් ඒක හිතට ආපු ආවේකට දාපු පෝස්ට් එක මට ඒ වුණාට දැන් මේ ලයිව් එකේ ඉන්න මට සිද්ධ වුණේ මොකද මේ ගැන ඇත්ත නැත්ත කියන්න වෙනවා මොකද කට්ටිය මගෙන් වෙනම අහන නිසා මේ ගැන කතා කරලා මෙසෙන්ජර් එකෙන් මෙසේජ් ගොඩක් දාලා තියෙනවා කෝල්ස් ගොඩක් එනවා පාන්දර එක දෙක වෙනකම් කෝල්ස් එනවා මේ ගැන අහලා ඉතින් මට මේ ගැන අහලා මට මේ ගැන උත්තර දෙන්න එකින් එක අමාරුයි ඒ නිසා තමයි මම ලයිව් එක දාවේ මේ ඇත්තටම කිව්වොත් මම ඊළඟ සීසන් එකේ ඉන්න අයට කියන්නේ දැන් එදා අමේෂ මෙනොල්ට ස්ටේජ් එකේද කිව්වා මහා පොළවේ ජීවිත අහස උසට ගෙනියන ඇත්ත කතාව එයාත් මහා පොළවේ එයා හැබැයි මහා පොළවේ ජීවිතයන්නේ මහා පොළවේ කියන්නේ මේ එයා ගොඩක් පල්ලෙහ මට්ට කිපුර කෙනෙක් නෙමෙයි එයා හිරුස්ටා එනකොටත් ඉතාම ඉහළ මට්ටමක හිටපු කෙනෙක් සමාජ මාධ්‍ය ජාලාවල ඉතින් සතුටුයි හැබැයි එයා හිරුස්ටා පේකේ තියෙන ප්‍රශ්න ගැන විතරයි මම මේ කතා කරන්නේ ඉතින් එයා හිරුස්ටා එකට නැවිත් එයාට ගේමක් ගහන්න තිබුණ මුළු ජාත්‍යන්තරෙම හෙල්ලෙන්න මොකද එයාට මාර ෆෑන් බේස් එකක් තිබුණ කෙනෙක් එයා වෙනමම රහක් ඒ ගීතවල තිබුණා ඉතින් එතකොට එයාට තිබුණා හිරුස්ටා එකට 250න් රින්ගන්නේ නැතුව පිටින් වැඩක් කරන්න එහෙම කරා නම් දැන් අද බලද්දී ලංකාවේ ප්‍රසිද්ධ වුණා එකපාර ලෝකෙම ප්‍රසිද්ධ වුණා යොහානි. ඒතර යොහානි ලෝකෙම ප්‍රසිද්ධ වුණේ හිරුස්ටා ඇවිල්ලාද? රියැලිටි එකට ඇවිල්ලාද? නෑනේ. ඒතර කාංචන අනුරාධි ඩිල් කියුරේෂලා ගත්තොත් රියැලිටි එකට ඇවිල්ලා නෙමෙයිනේ. ඇත්තටම කිව්වොතින් ඔය තමයි නිවර්තනාක කියනවා තමයි බැච් එකේ ලස්සනට සිං කරේ. හැමදාම ඔයාලට මං කිව්වා ඔයා දක්ෂ කෙනෙක් කියලා. ඔයා දක්ෂ නිසා බෑන්ඩ් එකේ ඉන්න දුන්නේ නෑ. ඔගොල්ලෝ මං ගැන දන්නව මට දැනෙනවා ඔයගොල්ලෝ මට තියෙන ආදරේ මොකද්ද කියලා මාව දන්න අයට මට හරි සතුටුයි මාව දන්න අය මං ගැන මෙහෙම කියන එක කෞෂිකා බෙරත්න සහන්ගේ මූණ දැක්කම පපු පැලෙනා වගේ ආවා ඇත්තටම මං නම් ඒකයි තන ඇත්තමයි සහන්ට ඒ වෙලාවේ හිතෙන්නේ නැති දෙයියනේ අපි වට තුනක
පහු කරලා 140000කින් මේ අවසන් දෙවෙනියටයි මං ආවේ. අවසන් 250 ඉඳන් පළවෙනිය උනේ කොහොමද? අපිට අවුරුදු එකමාරක් තිස්සේ ලක්ෂ 15කට වැඩි වේදන් වෙන්න ඇති නේද? හම්මුනේ ලක්ෂ 11මාරයි නේද කියලා. ඒ වගේ හැංගීම් ඇත්තටම එන්න ඇති. මොකද ජීවණයිහලා ජීවණයගේ හැකියාව බලන්න. මම ඉරිසියාවයි නම් මං අනිත් එක්ක හැකියාවක් අගය කරයිද? මට ඉරිසියාවක් නෑ. අමීෂා අධක්ෂයි කියලා කියන්නෙත් නෑ මම. අමීෂගේ හැකියාව ඩිෆෙන්ස් වෙන එක එක රවුන්ඩ්ස් වලදී එක එක මේ අවස්ථාවලදී මොකද එයා සමහරවල් ෆ්ලැක්සින් කරනවා නේද? හොඳට සින්කන් වලවල් තියෙනවා. සමහරවල් හල් තියෙනවා මම නිරෝෂා විරාජිනීනි කියලා. ඇත්තටම මම නිරෝෂා විරාජිනී නෙමෙයි මම වෙන එකනේ මම නිපුණි ත්‍රිවර්ධන. එතකොට මේ හැබැයි එක එක කෙනාට එක එක හැකියාවල් තියෙනවා. මට සින්කරන හැකියාවක් තියෙන නිසා තමයි මම විශාරද විභාගයක් කළා විශාරද කෙනෙක් කියලා ඉන්නේ. ආමි බෑන්ඩ් එකේ ගායිකාවක ඉදිරියට අවුරුදු දෙකක් සින් කරලා තියෙන්නේ. එතකොට හැකියාවක් නැති වෙන හේතුවක් නෑ මං හිතන්නේ. එක්ස් නිරෝෂා විරාජිනී අමල් පෙරේරා ශිහාන් මීරංග කියන තුන් දෙනාගේ ග්‍රීන් වෝඩ්ස් තුන අරගෙන හිරුස්ටාගේ ෆස්ට් රවුන්ඩ් එකේ වෝඩ්ස් මදි වුණා කියලා ගෙදර ගිය කෙනෙක් මම. වෝඩ්ස් මදි වුණා කියන තියෙන්නේ හිරුස්ටා ඇප් එකේ හරියට ඔක්කොල දාන්නවා. තරඟයේ හිටපු ගොඩාක් අයත් ඒ ඇප් එකේ ගැන දන්නවනේ. මම අමුතුවෙන් කියන්න දෙයක් නෑනේ. එතකොට හිමරුට අමල් පෙරේරා කරපු වැඩේ කැතයි. මෙහෙම දෙයක් තියෙනවා මං කියවන එක්ස්පර්ට්ස්ලාට මුකුත් කියන්නත් දැයි කියලා. මොකද එක්ස්පර්ට්ස්ලා මුකුත් කියන බැරි හේතුව එයාට කරන්න දෙයක් නැහැ. ඒකලුන්ට කියන්නේ මෙයාට වෝට් එක දෙන්න, මෙයාට රෙඩ් දෙන්න, මෙයාට ග්‍රීන් දෙන්න, මෙයාට මැදිස්ත වෙන්න කියලා කියන්නේ කාර්ය මණ්ඩලෙ විසින්. කාර්ය මණ්ඩලෙට කරන්න දෙයක්වත් නැහැ. මෙතනට කරන්න පුළුවන් දේ ගැන මට කරන්න පුළුවන් දේ කවුද කරන්න ඕන කියලා කතා කරන්නත් බෑ මට මේ ලයිව් එකේ. මේ සමහරවිට මට FB එකක් දෙතිවි අන්තිමට. ඒ නිසා අමීෂේක කිසිම ප්‍රශ්නයක් නැහැ. එයා හිංසක කොල්ලෙක් ඇත්ත. හීන එක ඉන්න කොල්ලෙක්. එයා තරඟකාරයෙක් කියන්නේ හැම කෙනාටම අසාධාරණයක් වෙන්න ඕනේ. ඒකයි මිනිස්සු මෙච්චර කියන්නේ. වාසනාවට ඔයාට ආදරේ සුබ පතනවා අමීෂ. වාසනාවත් එක්ක මේක නිපුණි කියන්නේ මේක බලන යන්න ඉන්න අනිත් අයට සිහියෙන් යන්න ඇත්ත. ඇත්තටම ඇත්ත. මම කියන්නේ ඒක තමයි. මොකද තරන් ඊළඟට යන්න ඉන්න කට්ටියටයි මම මේ කියන්නේ. මොකද අමීෂ කියන්නේ තරුවක්. මම ආයෙත් මේ නැවත නැවත ඔකට මතක් කර දෙන අමීෂ කියන්නේ ඉරුස්ටා එන්න ඕන කෙනෙක් නෙමෙයි. අමීෂ ඉරුස්ටා වලට කලින් තරුවා. අමීෂ ඔයා අර මේ ලයිව් එකට පළවෙනි දවසේ 254න් ආපු පළවෙනි දවසේ ඉඳන් අද වෙනතුරු ගත්තොත් අමීෂ වෙන ගේමක් ගහන TikTok එකේ YouTube එකේ ඔයිට වඩා මේ ප්‍රසිද්ධ වෙන තුනේ. මේ වුණා අමීෂට පොරොන්දුවක් විදිහට ඉරුස්ටා වෙන්න පුළුවන් කියලා පොරොන්දුව පිටිරු එකකින් ගත්තාම කවුද අකමැති වෙන්න නේද? කාට හරි එහෙම chance එකක් දෙනවා. හැබැයි අමීෂ තරඟ කරන්න ඕන කෙනෙක් නෙමෙයි කාත් එක්කවත්. මොකද අමීෂ ෆෑන් බේස් එකක් හදාගෙන හිටියේ. එතකොට අර මුල් වටවලින් දැන් කට්ටකාගෙන ආපු අහිංසකයෝ ටික මොකද කරන්නේ? අමීෂ මිනෝල් පළවෙනිය වෙද්දී බිමෙන් දැන් බලාගෙන ඉන්නකොට ඒකේ හැංගීම විස්තර කරන්න බලන්න. සාරංගය ඇහුවනම් එදා අමීෂකින් මේ අමීෂ ඔයාට ඔයා හිරුස්ටා වෙච්ච එකේ සතුටත් එක්ක ඔයාට මොකද හිතෙන්නේ ඔයා පළවෙනි දවසේ ඔයා ඇප්ලිකේෂන් දාපු දවස ගැන? අමීෂට මොකක්ද දෙන්න තියෙන උත්තරේ? එතකොට එහෙම උත්තරයක් නෑ නේද? ඒ ගයාන එයාගේ තාත්තා විරච්චගේ යාළුවෙක් කියලා කතා කරලා ලබන සතිය සින් කරනවා කියලා මම සින් කර. ඔව්. මෙහෙම එකක් තියෙනවා. ගයානත් එහෙම තමයි. අවුලක් නැහැ. ඒකලොන්ගේ උනාට කැපුණා. මොකක් හරි මොනවා හරි එහෙම කැපුණා. හැබැයි අමීෂ කියන්නේ ෆෑන් බේස් එක උඩරිම තිබ්බ කෙනෙක් කියාවත් ඉන්වයිට් ගයානා ඉන්වයිට් වගේම මේ විජය ලෝෂන් වගේම අමීෂත් ඉන්වයිට් කරලා. එතකොට ඒකේ ෆෑන් බේස් එක වැඩිම කෙනා මිරුස්ටා කරන්න වෙනම මොකද ගෙන්නුවා? මොකද එයා කැමති නෑ නේද පුතේ නිම්පල්ලෙහාට යන්න? හයි නංගි මන. හරි අක්කා මම ඔයාලට කෝල් එකක් දෙන්නම්. මේ කිවරෙච්ච ගම නිපුණිය පරිස්සමින් ඔයාලට අවුලක් වේ. ඇත්තටම අවුලක් වෙන්න පුළුවන්. යහනි මගේ හොඳම යාළුවෙක් පොඩි කාලේ ඉඳන්ම මට තියෙන ආදරෙ නිසා මේ කියන්නේ. මම දන්නවා මට ගොඩක් අය කතා කරලා කියනවා මේ වැඩේ කරන්න එපා එහෙම කියලා. සමහර විට මට ලොකු ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ලොකු ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒත් මේක මම කරන්නේ මේ ලොකු මෝඩ වැඩක් මම මේ කරන්නේ. සමහරු කියන විදිහට මම මේ මෝඩ වැඩක් කරන්නේ. හැබැයි අර වෙලා තියෙන්නේ මට දැන් මේ මම දාපු පෝස්ට් එකත් එක්ක මේක ගියේ විදිහත් එක්ක YouTube එකේ යන විදිහත් එක්ක මේක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. මොකද මේ YouTube එකේ යන විදිහත් එක්ක මගෙන් එක එක්කෙනා අහන දේවල්ට මට උත්තර දීලා තියලා තියෙන්නේ. දැන් ඒක තමයි මම මේ ලයිව් එකක් ආවේ. මේක මෙහෙම කියන්න ඕන කමට. මොකද එකින් එක කියන එක පෝස්ට් වලට රිප්ලයි දාන්න මට එපා වෙලා තියෙන්නේ. ඉතින් මට මේ වැඩේ කරන්න බෑනේ. මට මේක නවත්තලා නිකන් ඉන්න විදිහක් නෑ. මේකට රිප්ලයි මට ගෙදර නිදහසකුත් නෑ. මම ලයිව් එකක් දාලා එකපාර මේක ඉවරයක් කරනවා කියලා හිතාගත්තේ. ඒකයි වෙන දෙයක් වෙද්දින් කියලා. ආමීෂට අපිත් ආදරේ කළා. එයාගේ සිංගින් කොහොම වුණත් එයාගේ අමුතුම ඇට්‍රැක්ෂන් එකක්. හරිම ලස්සන හිනාවක්. ඇත්තම ඇත්ත. මෙයා හිංසකේ එපා කෙරෙව්ව හිරු.
අමීෂ ෆෑන් කෙනෙක් මම තිරුස්ට එන්න කලින් අමීෂව අපේ මට්ටමට ගෙනත් දැම්මා අමීෂ තරංගකාරයෙක් වෙන්න ඕනේ නැහැ අමීෂ තරුවක්නේ අමීෂට තුමිය සාධාරණයක් ඇත්තටම අර හිරුස්ටා කරපු ඉඳා උලක් නැහැ අමීෂව හිරුස්ටා නොකරනම් අමීෂටත් අසාධාරණයක් වෙන්නේ ඒ වුණාට අමීෂව ගෙනාපු එකයි වැරදි उठाने සමහර උන්ට ඉතින් අර ටෙලිග්‍රෑම් එකක සින්දු කැලලක් එහෙම කියා ගන්න නිකන් තාලි වලට නෙමෙයි නිකන් කතා කරනවා ඒකලොංග යූස් කරනවා එච්චරයි ඒ යූස් කරන්න ඒ කියන්නේ මට නම් එහෙම chance එකක් ලැබිලා නැහැ මට ලැබෙන්න ඕනෙත් නැහැ කියලා මම විශ්වාස කරනවා මොකද මම සින්ක් කරලා තියෙනවා මම මේ මේ ටෙලිග්‍රෑම් වල සින්ක් මේ පසුබිම් ගායනය කරනවා ඒවට මට ගෙවීම් කරනවා ඒ හිරු එකේ නෙමෙයි ඒ නිසා මට කිසිම ගැටලුවක් නැහැ මට හිරු එකකින් කියලා දෙයක් ලැබිලා නැහැ මට ලැබෙන්න ඕනෙත් නැහැ මම මේ කතා කරන දේ මම කියන්නේ හිරු ස්ටාර් එකට හිරු එකටත් මම කියන්නේ ආයේ මෙහෙම දේවල් කරන්න එපා තරඟේ තරඟ විදියට කරන්න කියලා මොකද තරඟකාරයෝ දහසක් බලාපොරොත්තු තියාගෙන තරඟෙට එන්නේ අමීෂ කියන්නේ ජනප්‍රිය කෙනෙක් විදේශ සංචාරක වගේම කිරුල වෙනගෙනට දෙන තිබුණා කිරුල වෙනගෙනට දෙන නෙවෙයි අමීෂව තරඟෙට ගන්න නැතුව ඉන්න තිබුණා පවුනේ එයාට විදේශ සංචාර උඩට වඩා යන්න තිබුණා අර අවුරුදු එකමාර ඇතුළත අප තරඟෙට නාවනක් ඒ තරඟ නිසා යටත් තරඟ වෙනුවෙන් කැප වෙන සිද්ධ වුණා මම අමීෂට කිසි වැරද්දක් කරන්නේ නැහැ ඇත්තම මේ මේ කිසි වැරද්ද නැහැ කිසිම අපහාසයක් නෙමෙයි මේ කරන්නේ මඩ ගැහිලා නෙමෙයි කරන්නේ අමීෂ ගැන වැරද්දක් කියන්නේ නැහැ මගේ වඩ ප්‍රශ්නයක් වේවා කියන කතාව ඇත්ත හැම කෙනෙක්ම කියනවා මට ප්‍රශ්නයක් වෙයි කියලා කමක් නැහැ ප්‍රශ්නයක් වෙන්න පුළුවන් මට ආදරය කරන අය මට කියන දැන් අමීෂ ඇග්‍රීමෙන්ට් එකට අනුව වැඩ කරන්න ඉපයි ඒක ඇත්ත අමීෂ්ල තුනේ යම් කිසි අසාධාරණයක් කියලා මම හිතනවා මේක මම ලොකු මේ මේ අභියෝග කරනව නෙමෙයි හිරු එකට අභියෝග කරනව නෙමෙයි ඇත්තටම එහෙනම් ඉතින් හිරු එකේ මේ මේ අර රංගන අයගේ මේ ප්‍රෝග්‍රෑම් එකට ගිය කට්ටියට හිරු එකකින් මේ නත්තල් පාටි කරන්න එපා කියලා තියෙනවා ඉතින් ඒකටත් කවුද මේ ජනප්‍රිය රංගන ශිල්පිනියන් ලයිව් එකක් ඇවිල්ලාම විස්තර කරලා තියෙනවා ඉතින් ඒ නිසා හිරු ස්ටක කන්ස්ටන් इंचार्ज का मैं कैमेज ने अतर मेको लोगे पोजिशन की आना मट अतर में वैडकने एवकना मट की आना वस्तावे मम्मी देव लोकोम की आनी ना कि कुमार अत्र मम्म दन गमनवा मे मट हिस्टा कि मट विचार साधारण मं की आने मैं वैडकूतने मट एक अमीश निधासी टिकटॉक यूट्यूब निधासी एक अमीश साधारण इतकोटे मे මට මම යම් කිසි ගමනක් යන්නේ ඇත්තටම මට දැනට ලැබිලා තියෙන දේවල් එක මම යම් කිසි ගමනක් සතුටින් යනවා මට අවශ්‍ය මේ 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 මගේ ආර්ථික පසුබිමත් මට සකස් කරගන්න පුළුවන් විදිහේ මට නිර්මාණ ලැබෙනවා මම මේ දේවල් කරගෙන ඉන්නවා ඉතින් මට සතුටින් මම මේ කියන්නේ ශේෂ්ත්‍රයේ දෙවන්තින් එක වැඩ කරනවා මේ වෙද්දි එතකොට මට හිරුස්ටා ගැන කිසිම ප්‍රශ්නයක් නැහැ මගේ මට अवस्था लिखे मैं साधारण मम अद सत्न मम पलवे टीवी के पे फस्ट रउंड खेपी मैं अद सत्न मम इटा किसी वैडा निशा मे थिंक मट शेस्ट दम कटे कनक दमें मट हेकि अवेलबिल काले वैकरा मट अदन गंड बेह मैं लंका चल प्रिय नौन मम यम किसी मगे गमन मगे विनोदांश मैं कर एक मम सत्टिंग करना एक मट अवश्य मुदल लभनवा मम एक सत्टिंग करके बहुम नियतमान विद्यना मट खाड़ मड़गहन इसिया करना किसी में वस्तव अमीश कहने मट पौधी के तरह हकने मट पोटी दुख तीन मतटे हिस्टावे बेरीवेटे मुकद मगते मर कट का हिस्टावे बेरीवे इतना मट तीन दुख ई थिंग අමීෂරත් ඊට වඩා අමීෂරත්ම සුබපත් වෙනවා අමීෂට මොකද ඇත්තටම ඊට වඩා දෙයක් අමීෂට ලීහිටිනම් කරන්න තිබුණා හිරුස්ටා මුලින්ම කැපුණ එක ගැන අම්මපල්ලා මං සෑහෙන ඇත්තටම මමත් සතුටුයි අද මට යම් කිසි දෙයක් කරගෙන ඉන්න පුළුවන් වෙලා තියෙනවා මම මේ ලංකාවේ ජනප්‍රිය වෙලා නැහැ තාම මම තාම ගමනක් පටන් ගත්ත විතරයි ඒ පටන් ගත්ත තැන ඉඳන් මට පුළුවන් විදිහට මම මගේ හැකියාවත් එක්ක ගමන යනවා
ඊට අමතරව මට හිරුවකෙන් ලැබුණ දේකුත් නැහැ මට හිරුවකෙන් ලබා ගන්න දේකුත් නැහැ මොකද මේ වගේ වංචාවන් සිද්ධ වෙනවා නම් මේ වගේ දේවල් සිද්ධ වෙනවා නම් ඇත්තටම ඇයි මම මට මට ඒ වගේ අසාධාරණ තැන්වල ඉන්න හරි මම අමාරුයි ඉතින් මම ඇත්ත කිව්ව නිසා මේකට මොනවා හරි ඩිසිෂන් එකක් අරගෙන මට ප්‍රශ්නයක් ඇති කරන්න ඉන්නව නම් කරන්න දෙයක් නැහැ මේ ප්‍රශ්න වලට මට මොන දෙන සිද්ධ වෙයි මේක මම තනියම කතා කරා මේ ඇත්තටම මේක ගැන කතා කරන්න ගොඩක් අය බයයි හැබැයි ඇත්ත දන්න ගොඩක් අය ඉන්නවා මේ කමෙන්ට්ස් වලින්ම පේනවා මේක ඇත්ත දන්න ගොඩක් අය ඉන්නවා කියලා ඉතින් මම මේ ඇත්ත නැත්ත කියන්නේ කාටවත් දැනගන්න නෙවෙයි ඇත්තටම ඊළඟ පාර ඊළඟ සීසන් එකට යන්න ඉන්න අයට මේ නැත්තම ඔව් ඇත්ත ගෙවල් දොරවල් තිකුණලා තමයි අවුරුදු කමාර ගත කරන්න වෙන්නේ මම දන්නවා මගේ යාළුවෝ තරඟකාරයන් අවසන් ඒ 12ට වෙනකම් මේ දිගටම රැඳී සිටින්න කොච්චරනම් කැපවීමක් කරාද කියලා තමන්ගේ කස්ටියම්ස් වලට කොච්චර වීදමක් යනවද එතකොට කැම්පේන් වලට එක එක දේවල් වලට කැම්පේන් කරාට එහෙම කියලා ලොකු වැඩක් නැහැ ඇත්තටම ඒ හිරුවකින් දැන් මේ ඊළඟ සීසන් එකේදීවත් ඒක සාධාරණ විදිහට කරොත් හරිම සතුටුයි මොකද එතකොට අපේ එතකොට තමයි ඇත්තටම කියන්න පුළුවන් මහ පොළවේ ජීවිත හස උසට මේ ගෙනියන වේදිකාව කියලා ඇත්තටම ඒ නිර්වචනය දෙන්න පුළුවන් ඒ විදිහට සාධාරණ වැඩේ කරගෙන ගියොත් විතරයි එහෙම නැත්නම් ඉතින් ඇත්තට මේ වචන දීලා වැඩක් නැහැ. එතකොට අර සජීවී රීරිටි කරන එතකොට ජනතා පරමාධිපති කියන ওই වචන ටික පාවිච්චි කරන්න පුළුවන් සාරංග අයියට හරියටම මේ දේවල් ටික කරොත් තමයි ඉතින් ඒ වචන ටික හරියටම කියන්න පුළුවන් වෙන විදිහට මම හිතනවා සීසන් 4 එක හරි කරයි කියලා. හැබැයි එහෙම කරන්න බැරි වුණොත් එහෙම ඊළඟ පාරත් අපේ කවුරු අපේ ළමයි ටික ගිහිල්ලා කට්ට කාගෙන ගිහිල්ලා ඉවරලා අවසාන ප්‍රතිඵලය මේ වගේ දෙයක් කරගෙන බැන බැන ඉඳී එහෙම බැන බැන ගන්න වැඩ සිද්ධ කරගන්න එපා. මේ මම දන්න ජීවිතුන් අතරින් දන්නේ නැහැ මේකෙන් පස්සේ මම. හැබැයි මම කියන්න ඕන ටික මම මේ සටහන තැබුවා Facebook එකේ මට පුළුවන් විදිහට. මම හිතනවා යම් යම් කිසි අවබෝධයක් හැම කෙනෙක්ටම ලැබෙන්නේ නැති කියලා. මම ප්‍රශ්න අහන්න ඕන කටි ප්‍රශ්න අහන්න. මම තව චුට්ටකින් ලයිව් එක ඉවර කරනවා. මගේ ඇති මොකක්ද වැරද්දක් කියනවා නම් සමාව වෙන. ඒ වගේම මේ අපේ සහන් අයියලට ජීවන් අය සහන්ට ජීවන් අයියට සචිනිලට සෙම් ෆයිනල් එක අපේ සචිනි ජයසිංහ එතකොට හිමරු බ්‍රාහ්මණ අපේ අනිත් කට්ටිය මිලන් අයියලා ඔය කට්ටිය ඔක්කොටම මොකක් හරි යම්කිසි කියන්නේ ඉදිරියේදී මේ හිමරුලා එතකොට හැමෝටම මොකක් හරි ආහාරශ කොස්තයිම හරිම දක්ෂලා කෙනේ තරින්දු දනංජ නැහැ ප්‍රශ්නය මට කාත්තිකවත් නැහැ මගේ ලයිව් එක මුලින්දම බලන්න බැරි වෙච්ච කට්ටිය එතකොට තේරුම් ගන්න පුළුවන් මං කේන් තියෙන දිනක මං කිසිම කේන් තියෙන මගේ ලේ කවදාවත් මං පුච්ච ගන්න නැහැ ගොඩක් අය කියනවා ලේ පුච්ච ගන්න එපා කියලා ඇත්තටම මම ලේ පුච්ච ගන්න නැහැ කිසිම කෙනෙක්ගේ කිසිම දෙයක් වෙනුවෙන් හැබැයි යම් කිසි දුකක් ඇති වුණා මගේ සහෝදර සහෝදරියන්ගෙන් කෙනෙක්ට හිරුස්ටා කිරුල නෙමෙයි ඇත්තටම කිරුල කියන්නේ ඔටුන්නට හිරුස්ටා කිරුල කියලා හැමතිස්සෙම හිරුවකින් කිව්වට හිරුස්ටා කිරුල කියන්නේ ඔටුන්නට හිරුස්ටා කිරුල කියන්නේ ඔටුන්නට ඔහොම අඳින්න එපා මං ගෙදර ඉන්නේ සුමේද මට ඇත්තටම මේ වෙලාවේ සාරියක් ළමස් සාරියක් කිසිම අවශ්‍යතාවයක් නැහැ අඳින්න මොකද ළමස් සාරියක් ඇඳන් මේ විදිහටම තමයි පේන්නේ මේ මම ඇත්තටම අඳින්නේ මේ මං අඳින්නේ මට පහසුවට ඇත්තට මම මේ වැරදි විදිහට අඳිනගෙන ඉන්නේ මේක සාමාන්‍යයෙන් මගේ ඇඟ පිහිටලා තියෙන විදිය මම අඳින විදිය මට පහසුවට අඳින විදිය මං ගෙදර ඉන්නේ ඉතින් මං කියන්නේ ඊළඟ සීසන් එකේ කට්ටිය පරිස්සමෙන් වැඩ කරගෙන යන්න හිරුස්ටා එක සාධාරණව පවත්වනවා නම් ඇත්තටම ඕගොල්ලන්ට හිරුස්ටා යන්න පුළුවන් එහෙම නැත්තම් හිරුස්ටා එක සාධාරණව පවත්වනවා නම් අනේ ඇත්තටම පුළුවන් මේ ඔකොණ්ඩි රුස්ටා යන්න ලස්සනම රටහනක් එතකොට මගේ සහෝදර සහෝදරියන් මම සුබපතනවා අමේෂට සුබපතනවා එයාට ඇත්තටම හිරුවකට කොටු වුණාට වඩා දීර්ඝ ගමනක් ඔයිට වඩා යන්න තිබුණා එයා ගැන මගේ කිසි ඉරිසියාවක් නැහැ මගේ ලයිව් එක මුලින්දම් බලන්න බැරි වෙච්ච කට්ටිය එතකොට තේරෙයි මගට අමේෂත් එක්ක පෞද්ගලික තරහක් තියෙනවද කියලා එහෙනම් මම මේ ලයිව් එකෙන් සමු ගන්නම තව මොකක් හරි ප්‍රශ්නයක් ගැටලුවක් ඇති වුණොත් මම ලයිව් එකක් එයි එහෙම නැත්නම් මෙතනින් මේක ඉවරයක් වෙයි මට කිසිම ප්‍රශ්නයක් කාත් එක්කවත් නැහැ ලයිව් එක බලන්න බැරි වෙච්ච අය බලන්න
අපේ චමෝදුත් ඇවිල්ලා නේද? ආදෝ චමෝත් ඇවිල්ලා තීරව ලයිව් එකට. මම දැන් එහෙනම් ලයිව් එකෙන් යන්නයි හදන්නේ. එහෙනම් මං කියපු දේවල් ඇත්ත නැත් තේරුච්ච කට්ටිය මේව ඇත්ත නැත් දන්නවා කියලා අපි අමීෂගේ හදවත දන්නවා. අමීෂගේ හදවතත් දන්නවා. අමීෂ කොතනින්ද තරගෙට ආවේ කියලා. අමීෂට හිරුස්ටා ආවේ නැත්නම් අමීෂ අද කොතනද ඉන්නේ කියලා තමිෂ දන්නවා. අමීෂට ඔවිට වඩා තැනක ඉන්න තිබුණා. ඒ තරම් අමීෂ ජනප්‍රිය කෙනෙක්. අමීෂට හොඳ ෆෑන් බේස් එකක් තියෙන අමුතුම හැකියාවක් තියෙන කෙනෙක්. ඒකට අමීෂ හිරුස්ටා ආවේ නැත්නම් අද ජාත්‍යන්තරෙත් බබලවන්න තිබුණා යෝහානි වගේ කියලා මට හිතෙනවා. මොකද සෝෂල් මීඩියා වල පෙරලියක් කරපු කෙනෙක් විදිහට. ඉතින් මට යාගෙන කිසිම ඉරිසියාවක් නැහැ. මම ඇත්තටම ෆෑන් කෙනෙක් යාගේ හිරුස්ටා ඉන්න කලින්. හැබැයි හිරුස්ටා ඇවිල්ලා අපිත් එක්ක තරඟකාරයෙක් වෙච්ච කෙනෙක් විදිහට යාගේ ෆෑන් කෙනෙක් වෙන්න බෑ. ආතල් එකකට ගත්ත සෙට් එකකුත් තියෙනවා. ප්‍රශ්නේ තමන්ගේ නමුණතා කාතල් අනිවාර්යයෙන්ම. එහෙනම් කෞෂිකා මාත් එක දිගටම හිටියා. ඇත්තට මගේ කමෙන්ට්ස් වලට රිප්ලයි කරා. මගේ ෆෝන් එකේ බැටරි නෑ. දැන් ෆෝන් එක ඕෆ් වෙන්න යන නිසා මම ලයිව් එකෙන් සමු ගන්නවා. ආපහු වෙලාවක මේ වගේ ඇත්තක් කියන්න සිද්ධ වුණොත් ආපහු වෙන්න වෙයි. නැත්තම් මේ ප්‍රශ්න මෙතනින් ඉවරයක් වෙයි. එහෙනම් මම ලයිව් එකෙන් සමු ගන්නවා. ඔයකොල්ල හැමෝටම සුබ දවසක් කියලා කියනවා.